සුළි සුළඟක් යනුවෙන් හඳුන්වන්නේ වායු ගෝලයේ අඩු පීඩන ප්‍රදේශයක මධ්‍ය ලක්ෂ්‍ය වටා කැරකෙන සල්පිලාලාකාර සුළං රටාවක්. මෙම සුළි සුළඟ ඇතැම් විට ඉතා ප්‍රබල විය හැකිය. එහි කේන්ද්‍රය ආසන්නයේ සිට කිලෝමීටර් 100ක් දක්වා පැතිරියා හැකි තද සුළං තත්ත්වයක් පවතී. කේන්ද්‍රයේ ආසන්නයේ පවතින සුළං තත්ත්වය පැයට කිලෝමීටර් 119කට වඩා වැඩි වූ විට සහ විටක එහි උපරිම අගය පැයකට කිලෝමීටර් 170ට වඩා වැඩි අගයක් ගන්නා විට එය දරුණු නිවර්තන සුළි සුළඟක් ලෙස හැඳින්වේ. සුළි සුළඟ සංසරණ ක්‍රියාවලිය තිරස් දිශාවට කේන්ද්‍රයේ සිට කිලෝමීටර් 1000ක් දක්වා සහ තිරස් දිශාවට මුහුදු මට්ටමේ සිට කිලෝමීටර් 15ක් දක්වා විහිදී යයි. උතුරු අර්ධගෝලයේ සුළි සුළඟක සුළං වාමාවර්තව භ්‍රමණය වන අතර දකුණු අර්ධගෝලයේදී එහි සුළං දක්ෂිණාවර්තව භ්‍රමණය වේ. පෘථිවියේ වසරකට සුළි සුළං 80ක් පමණ ඇතිවන අතර ඉන් 100%ක්ම බෙන්ගාල බොක්ක ආශ්‍රිතව ඇති වේ. පෘථිවියේ සුළි උණාටු ඇති නොවන ප්‍රදේශයක්ද වේ. ඒ දකුණු ඇට්ලාන්ටික් සාගරය සහ ගිනිකොන දිග ශාන්තිකර සාගරයේ සුළි සුළඟක් ඇතිවීමට බලපාන සාධක. මුහුදේ මතුපිට සහ මුහුදේ මතුපිට සිට කිලෝමීටර් 60ක ගැඹුර දක්වා උෂ්ණත්වය සෙල්සියස් අංශක 25ට වඩා වැඩි වී. පද්ධතිය වර්ධනය වන ස්ථානයේ රේඛාවට අංශක 3ක් උතුරින් හෝ අංශක 3ක් දකුණින් හෝ වී. පොළොව මතුපිට සිට කිලෝමීටර් 7ක් 8ක් දක්වා වායු ගෝලයේ සාපේක්ෂ ආර්ද්‍රතාවයේ 160කට වඩා වැඩි වී. සුළි සුළඟක් ඇති වෙන්නේ මෙහෙමයි. මුහුදු ජලයේ රත් වූ විට එහි ඉහළ අහසේ අඩු පීඩන තත්ත්වයක් ඇති වේ. මෙසේ ඝනීභවනීය වූ ජලය අංශු ලෙස ඉහළට ගමන් කර ඝනීභවනීය වේ. මෙසේ ඝනීභවනීය වූ ජලයේ වලාකුළු සෑදේ. එම රත් වූ ජල අංශු වලාකුළු බවට පත්වන විට එහි තාපය පිට කර වලාකුළු සිසිල් වේ. එම තාපයේ ශක්තියක් ලෙස එම වලාකුළු බවට සැරිසරයි. මෙම ක්‍රියාවලිය සිදුවන්නේ අඩි ලක්ෂ 2ක් පමණ ඉහළ අහසේ වන බැවින් එහි ඇති සුළං ප්‍රමාණය අඩුය. වාතයේ රත් වන විට ප්‍රසාරණය වේ. එවිට වාතයේ අංශු ප්‍රමාණය අඩු වේ. එවිට පීඩනය අඩු වේ. මධ්‍යයේ පීඩනය අඩු වන විට පිටතින් සුළං මෙම ප්‍රදේශයට ඇතුළු වීමට උත්සාහ දරයි. එවිට සුළි සුළඟක් ඇති වේ. මෙම ක්‍රියාවලියට පෘථිවියේ භ්‍රමණයට බලපාන බැවින් මෙම සංසිද්ධිය උත්තරාර්ධගෝලයේ සිදුවේ. උත්තරාර්ධගෝලයේ සිදුවේ නම් මෙම සුළං ඇතුළු වීම වාමාවර්තව සිදුවේ. දක්ෂිණාර්ධගෝලයේ සිදුවේ නම් දක්ෂිණාවර්තව භ්‍රමණය වේ. මෙසේ භ්‍රමණය වීමට හේතුව වන්නේ උණුසුම් හා සිසිල් වාතය එකට හමු වීම.